ආයුබෝවන් 2023 වර්ෂය ඉතාම ඉක්මනින් ගෙවිලා 2024 සුබ නව වර්ෂයට අපි ප්‍රවේශ වෙමින් සිටින මේ වකවානුවේදී මේ කාල සීමාවේදී අපේ ජීවිත ගැන අපි කතා බහ කරන්නට ජ්‍යොතිෂ පදනම ගැන කතා බහ කරන්නට මේ සූදානම් වෙන්නේ ඉතින් අපේ ජීවිතේ සුවිශේෂීම වර්ෂයක් වන මේ 2024 අවුරුද්ද කොහොම අපි ගත කරන්නට ඕනිද මොන විදිහ දේවල් කරන්නට ඕනිද මොන විදිහ තත්ත්වයන් අපිට උදා වෙන්නට තියෙනවද මොන විදිහ බලපෑම් අපිට ඇති වෙන්නට තියෙනවද කොයි විදිහ සුබ කාරණා ඉස්මතු වෙන්නට තියෙනවද ඉතින් මේ කරුණු කාරණා ගැන දැන කියා ගන්නට ඔබ බොහොම කැමැත්තෙන් ඉන්නවා කියන කාරණේ අපි දන්නවා යාල් ටීවී ඔස්සේ ඔබට මේ ගෙනෙන සුවිශේෂී වැඩසටහන ඔබේ ජීවිතයට ඔබ එක් කරගෙන කියන කාරණේ අපි දන්නවා අපේ වැඩසටහන නරඹන ප්‍රේක්ෂක ප්‍රමාණය දිනෙන් දින වැඩි වීම තුළ අපි ඒ පිළිබඳව ඉතාමත්ම ගෞරවයෙන් ඔබව නැවත සිහිපත් කරනවා ඒත් සමගම ඔබට ආරාධනය කරනවා ඔබට යම් තියෙනවා නම් වාස්තු විද්‍යානුකූල දෝෂ තත්ත්වයක් බලා ගන්නට කේන්දරයක් හදා ගන්නට කේන්දරයක් බලා ගන්නට නැකතක් හදා ගන්නට ජ්‍යොතිෂ ඉගෙන ගන්න වාස්තු විද්‍යාව ඉගෙන ගන්න මනෝ උපදේශන පිළිබඳව හදාරන්නට ඉතින් ඔබට පුළුවන්කම තියෙනවා තිරේ දිස්සන අංකයට අපිත් එක්ක බොහොම සුවදශීලීව කතා බහ කරලා ඔබේ අවශ්‍යතාවය බොහොම ඉක්මනින් ගෙදර ඉඳන්ම කොහෙවත් ඇවිදින්නේ නැතුව මාර්ගගතව WhatsApp මාර්ගයෙන් පණිවිඩ යොමු කරලා ඔබට හැකියාව තියෙනවා කියන කාරණේ ඔන්න මුලින්ම සිහිපත් කරන්න ඕනේ. ඉතින් මේ සුවිශේෂී වර්ෂය ඔබට කොහොම බලපායිද කියන කාරණාව ගැන කතා බහ කරනකොට විවිධ නාලිකාවල විවිධ වැඩසටහන් ඔබ අනන්තවත් දැකලා ඇති 2024 වර්ෂය ගැන මේ වෙනකොටත් කතා බහ කරලා තියෙනවා. නමුත් අපි ඉදිරිපත් කරන කාරණා ගැන කියන්නට ඕනි. මොකද අපි මේ පිළිබඳව ඔබට ඉදිරිපත් කරන්නේ මේ තුල තියෙන ජ්‍යොතිෂ්‍යමය විග්‍රහයන් ජ්‍යොතිෂ්‍යමය කරුණු කාරණාත් එක්කම නැත්නම් අර ගත්ත ගමන් फलाफल की क्रमवेदियान ओणितर दखला ज्योतिर्वेदियन हितने देखीन फलाफल उब दखला नमुत अभी इद्रिपत्कर्ण फलाफल विस्तरे ज्योतिष्य मे वशेन पावतीन विग्रह इद्रिपत्कर्लातु पावतीन कर्णुकर्ण इद्रिपत्कर्लतम ये सन्दन फलाफल विस्तरे वब्बट गेनिसा अनीत वेडसटहांस अनीत ज्योतिर्वेदीन अनीत नालिकावलियान वेडसटहान वल्ट वेडिये याल टीवी ओस्से विकाशने वेडसटहाने यम हरया यम दैनुम තියෙනවා ඔබට උකහා ගන්නට ඒත් එක්කම ඉගෙන ගන්නටත් යම් දෙයක් ඒ තුළ තියෙනවා කියන කාරණයත් ඔබට සිහිපත් කරන්නට ඕනි tie නිසා සංසන්දනාත්මක ඔබට බලන්නට පුළුවන් පලාපල විස්තරය කියන කාරණයට වැඩිය ජ්‍යොතිෂ්‍යමය පැත්තේ කියන කාරණාවක් ගැන ඔන්න ඔබට අවධානය යොමු කරන්නට ඔබට වැදගත් කියන කාරණේ සිහිපත් කරන්නට ඕනි මොකද විවිධ කාරණා පිළිබඳව විග්‍රහ කරද්දී ඒ තුළ ජ්‍යොතිෂ්‍ය පදනමක් නැතුව විග්‍රහ කරනවා නම් ඒ තුළ ज्योतिर्वेदियर हितने दे कियला तीयन्न पुलुवन ए निसा एगेना तोब अवधानय यमु करन्न बुद्धिमत् प्रेक्षक ओब हरि अपि दैन बलन्नट यान्ने 2024 අවුරුද්ද ඔබට කොහොමද වෙන්නේ සහ ඒ සඳහා බලපාන කරුණු කාරණා කොහොමද ලිය වෙලා තියෙන්නේ කියන දේ 2024 අප්‍රේල්වල අලුත් අවුරුදු තත්කාලයේ බලපෑම මේ සඳහා අඩංගු කරලා තියෙනවා එතකොට අලුත් අවුරුද්ද කියන එක ඔබ දන්න උදව් වෙන්නේ අප්‍රේල් මාසේ. එතකොට ඒ සඳහා යෙදෙන තත්කාල කේන්දරේ කොහොම බලපෑමක් තියෙනවද කියන කාරණා මේ තුල විග්‍රහ කරලා තියෙනවා. ඒත් එක්කම ශනිගේ උපග්‍රහයක දෙන්නෙක් ඉන්නෝ ගුලික සහ මාන්දික. ඉතින් මේ දෙන සුවිශේෂීව අයහපත් තත්ත්වයන් ඇති කරන ස්වභාවයන් තියෙනවා. ඒත් එක්කම අනිත් උපග්‍රහයක තියෙනවා. මම කියන්නේ ඒ විශේෂිත අයහපත් තත්ත්වයන් අපි සලකා බලලා තියෙනවා. ඒත් සමගම වසරේ යෙදෙනවා ග්‍රහ යුද්ධ යෙදෙනවා. ඔබ අහලා ඇති ග්‍රහණ යෙදෙනවා. සූර්ය ග්‍රහණ, චන්ද්‍ර ග්‍රහණ ආදී. ඒත් එක්කම මේ ග්‍රහයන් වසර පුරා රාශි මාරු කරනවා. ඉතින් රාශි මාරු කරන ගානට පලාපල යන වැඩසටහන ඔබ දැකලා ඇති. ඉතින් එහෙම නැතුව අපි ඉදිරිපත් කරන්නේ ඊටම යම්කිසි කාලයකට සැලකිය යුතු කාලයකට තමයි අපි වැඩසටහන ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේ තියෙන තත්ත්වයන් ග්‍රහයන් මාරු කරනකොට ඇති වෙන වසරේ ඇති වෙන බලපෑම් පිළිබඳවත් යම් සලකා බැලීමක් කරලා තමයි මේ විග්‍රහයන් තුල අන්තර්ගත කරලා තියෙන්නේ. ඊට අමතරව මේ පළවෙනි දාට යෙදෙනවා තත්කාල කේන්දර කියලා එකක්. ඉතින් ඒ තත්කාල කේන්දර කියන මේ මොහොතේ යෙදෙන කේන්දරේ తత్వය. ඉතින් ඒකේ දශා විදිහට කේතුත් අතුරු දශා විදිහට බුදත් අපි හඳුනාගෙන තියෙනවා. එතකොට මේ ග්‍රහයන් ඉන්න නැකත් නැකත් පාද
රාශි අධිපති උපාධිපති ආදී වෙන මේ ජ්‍යොතිෂමය කරුණුත් මේ තුල අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඔබට දැන ගැනීම උදාහරණයක් කිව්වොත් එහෙම යුරේනස් සිටිනවා මේෂයේ බෙරණ නැකතේ හතරවෙනි පාදයේ සිකුරු අධිපති වෙමින් උපාධිපති බුධ බවට පත් වෙමින් නෙප්චූන් ඉන්නවා මීනයේ පෝපුටුප නැකතේ හතරවෙනි පාදයේ අධිපති ගුරු බවට පත් වෙමින් උපාධිපති කුජ බවට පත් වෙමින්. ඉතින් එතකොට මේ ග්‍රහයන්ගේ තියෙන ස්වභාවයත් අපි සුවිශේෂීව කතා බහ කරලා ඒ තුල विश्लेषण कर लिपत कर उदाहरण देखिए राहु केतु इन मुटकीन अवस्थावे बुध सह शिखुर इन समकीन अवस्थावे रविचंद्र कुज गुरुकीन ग्रह मित्रकीन अवस्थावे शनि मूल त्रिकोण की अवस्थावे चीटिन इट अमतर में तत्काल केन्द्रे बलवत्म आत्मकारक ग्रह विधि बुध तमात्यकारक विधि रवि भातृकारक चंद्र मातृकारक गुरु पितृकारक शनि पुत्रकारक शिखुर ज्ञातिकारक राहु दारकारक कुज विधि पेन्नु करण इट अमतर विशिदेवनी दीर्घानाधिपति सह हटाद नवंशाधिपति कुजात मारक ग्रह विधि शनि बाधक ग्रह विधि बुधात लग्न त्रिंशांश के धनु विधि थोराव कटविधि दीर्घाणी मेष विधि सप्तांश के मीन विधि नवांश सिंह विधिरा द्वादशांशक मिथुन विधिरा पावतीन थिंग उबगे उपा तोरतुर टीका अभी ओम करो वब्बट गेलपेन केन्द्र स्वभाव वब्बट दनकिया गन हेकिन तीर दिस अंकेट वब्बट पुलवा वाट्सअप पानीट ए ओम करला अभी किन अभी दम वब्बट बालपान सुविशेषी तत्व कोहमद कियर मीन लग्न विवाह अपेक्षित अंगेन बलवत विवाह बलापुरुत कल्याण तत्व वास्तु दोष अति कन्वीसाइन परीक्षा करगा विवाह प्रबल नैकत लभेनो යහපත් සහකරුවන් හිමිකමට බලය ඇති කාලයක් පියාගේ පාර්ශවයෙන් ඥාති උපකාර විවාහයට ප්‍රබලව ලැබෙනවා. රැකී ආරක්ෂා ගැන බලුවොත් මීන ලග්නේ ජන්මපත්‍රවල ගැලපෙන රැකියා ව්‍යාපාර තෝරා නොගැනීමෙන් අලාභ ඇති කරන තත්ත්වයක් තියෙන රැකියා ස්ථානයේ වරප්‍රසාද හිමිකම පවතිනවා. රැකියා නව ආදායම් ක්‍රම ඔබ නිර්මාණය කරගන්න විදේශ රැකියා පිළිබඳ බලාපොරොත්තු ඉටු වෙනවා. ගෘහ ජීවිතය ගැන බලුවොත් මීන ලග්නේ ගෘහ ප්‍රවේශ මංගල්‍යයේ නැකත් දුර්වලතා හේතුවෙන් ගෘහ කටයුතු බාධා ඇති කරගෙන පවුලේ විනෝදයේ ඉහළ යන තත්ත්වයකයි පෙන්වන්නේ. පවුලේ සංව්‍යාපාර ප්‍රතිලාභ හිමිකම ලැබෙනවා. ඒත් එක්කම විදේශ උපකාර පවුලෙන් ලැබෙනවා. අධ්‍යාපනය ගැන බැලුවොත් මීන ලග්නේ අකුරු කියවීම ආශ්‍රිතව දුර්වලතාවයන් අධ්‍යාපනයේ බාධා ලෙස ඉස්මතු වෙනවා. විදේශ අධ්‍යාපන ශිෂ්‍යත්ව උන්න ඔබට හිමි වෙනවා. මතක ශක්තිය වැඩි වෙන නව අධ්‍යාපන අවස්ථාවන් හිමි වෙනවා. ධනය සම්බන්ධ වෙනුයි බලන්නේ මීන ලග්නේ හිමියන්ගේ දුර්වල වාස්තු පරිසරයේ ධනය පෙයින් බාධා වෙනවා. ඉතින් වාස්තු පරීක්ෂාව කරගන්න එක හොඳයි. නව ආයෝජන අවස්ථාව බහුල වෙනවා. කොටස් වෙනඳපල තුල කොටස් වල මිල ඉහළ යන තත්ත්වයක් ඔන්න ඔබට පෙන්වනවා. ධන තැන්පත්වල සුරක්ෂිතභාවය තහවුරු වෙනවා. අපි ඔබට ඉදිරිපත් කරේ ලග්නයට අදාළ විස්තරය. ඉතින් ලග්නයට අදාළ විස්තරයේ සේම ඔබට අදාළ ඔබගේ කේන්දරයට අදාළව තියෙන විස්තරයක් දැන කියා ගන්නට ඕන හැකියාව තියෙනවා. තිරේ දිස්සන අංකයට ඔබගේ තියෙන උපන් තොරතුරු ටික යොමු කරන්න, විවාහ ගැළපීමට අවශ්‍ය තොරතුරු ටික යොමු කරන්න, නැකත හදා ගන්න අවශ්‍ය ටික WhatsApp අංකයට යොමු කරන්න, වාස්තු දෝෂය බලා ගන්නට අවශ්‍ය තොරතුරු අපිට WhatsApp අංකයට යොමු කරන්නට ඔබට හැකියාව තියෙනවා. ඉතින් මේ 2024 කියන සුවිශේෂී අවුරුද්ද ඔබගේ ඒ සියලුම බලාපොරොත්තු මුදුන් පත්වන, ඔබගේ ඒ රැකියාවේ දියුණුව ඔබට අත්පත්වන, ඔබගේ ආර්ථික ශක්තිය ඔබට ළඟා කරගන්නට හැකියාවක් ලැබෙන සුවිශේෂී බලයන් සහිත වන වර්ෂයක් වෙන්නට අපි ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම ඔබ තබා ඇති ඉලක්කයන්, ඔබ ඉලක්ක සපුරමින් ඒ දැක්ම කරා යන ගමන අතිශය සාර්ථක ගමනක් වෙන්නට අපි ඔබට ප්‍රාර්ථනා කරනවා. ඒත් සමග ඔබට ඇති වෙලා තියෙනා වූ සියලු ඒ අපල උපද්‍රවයන් සමනය වෙන්නට, ඔබට ඒ සඳහා ශාන්ති කර්ම කරගන්නට, ඔබට ඒ සඳහා අවශ්‍ය සත්‍යාන්තිය ආදී සියලු දේම කරගන්නට හැකි වපසරියක් ඔබට නිර්මාණය වෙන්නට, ඔබට ඒ ශක්තියින්ගේ යහපතම උදා වෙන්නට, ඒ සතුට, සෞභාග්‍ය, සැනසීම, සාමය, ඒ සියලු දේම ඔබට ඇති වෙන්නට වටපිටාව ගොඩනැගෙන ශක්තිය ලැබෙන බොහොම සොඳුරු 2024 වර්ෂයක් වෙන්නට අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි සමගන්නවා ඔබට ආයුෂ බොහෝ වන්නට ප්‍රාර්ථනා කරමින්. ආයුබෝවන්.